ආයුබෝවන් දුවේ පුතේ. මම චන්ද්‍ර රණසිංහ. ඉතින් ඔන්න අපි 2025 හය ශ්‍රේණියේ දුවා දරුවන්ට ඔන්ලයින් සයන්ස් ඉංග්‍රීසි මීඩියම් ක්ලාස් එක පටන් ගන්නවා. අපේ ක්ලාස් එකේ ආරම්භක සම්මන්ත්‍රණය මැයි 30 වෙනිදා හවස 6ට ඔන්ලයින් තාක්ෂණය ඔස්සේ සිදු කරනවා. ඉතින් මේ සෙමිනාර් එක සම්පූර්ණයෙන්ම ෆ්‍රී. ඉතින් අපි බලමු දැන් 2025 හය ශ්‍රේණියේ දරුවන්ට මුහුණ දීමට සිදුවන ලොකුම අභියෝගය මොකද්ද කියලා. ඒ තමයි මේ දුවා දරුවන් පාසලට ඇතුළත් වුණේ වාරයක්ම ඉවර වුණාට පස්සේ. ඒ කියන්නේ මේගොල්ලන්ට මුළු සිලබස් එකම මාස 6ක වැනි කෙටි කාලයක් ඇතුළත ඉවර කරන්න සිදු වෙනවා. කනගාටු වෙන්න එපා. අපි ගාව තියෙනවා ප්ලෑන් එක. අපේ ක්ලාස් එක ඩිසයින් කරලා තියෙන්නේ හය ශ්‍රේණියේ දුවා දරුවන්ට ගැලපෙන ආකාරයට නවීන තාක්ෂණය යොදා ගනිමින් දවස් 40කින් සම්පූර්ණ කිරීම. මං ආරාධනා කරනවා දුවා දරුවන්ටත් දෙමව්පියන්ටත් මැයි 30 වෙනිදාට එන්න, ඇවිල්ලා අපේ ක්ලාස් එකේ වෙනස වටහා ගන්න. එදාට අපි අපේ ක්ලාස් එකේ කරන වැඩපිළිවෙල සම්පූර්ණයෙන් විස්තර කරනවා. එහෙනම් අපි මැයි 30 වෙනිදා හමු වෙමු. ඔක්කොටම සුබ දවසක්.